සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම ඉතින් අද ඔයාලට ගෙනාව රස ගුණ පිරුණු කෑමක්. ඒ තමයි කොස් කට්ලට්. ටික වෙනස් විදිහකට හදන කට්ලට් එකක් තමයි මේ කොස් කට්ලට් කියලා කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක ගෙදරදී හදලා බලන්න. ඉතින් අපි බලමු මේකට මොනවද ඕන වෙන්නේ කියලා. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පහත තියෙන subscribe button එක click කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අද අපිට ඕන මේ වගේ පොඩි කොස් මදුළු 10ක් 15ක් විතර පොඩියට කපාගත්ත බීලුණු ගෙඩි දෙකක්, කාර්පිංච කොළ ස්වල්පයක්, සුදු ලුණු බිත් 3-4ක්, පොඩි සැමන්ටින් එකක් කටු අයින් කරලා හොඳට පොඩි කරගෙන තියෙනවා. රසායනික කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, වගේම රසායනික ලුණු, කාකුඩු ස්වල්පයක්. අපිට මේකට බැටර් එකක් හදන්න ඕන වෙනවා. ඒකට මම අරන් තියෙනවා පාන් පිටි. මෙතන පාන් පිටි කෝප්පයක් තියෙනවා. බිත්තරයක්, දැවටීම සඳහා පාන් කුඩු. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ උණු වතුර ටිකක් අරගෙන ඉවරලා මේ විදිහට කොස් මදුළු ටික වැහෙන්න දාගන්න ඕන. මේ විදිහට දාගත්තට පස්සේ අපි මේක විනාඩි 5ක් විතර තැම්බෙන්න තියන්න ඕන. විනාඩි 5කට පස්සේ මම මේ ටික වෙන භාජනයකට දාගන්නවා. ඊළඟට මම කරන්නේ මේක මේ වගේ පොඩි කැපුමක් දාගෙන අපේ මේ කොස් ඇටි මේකෙන් අයින් කරගන්න එක. ඇතුලේ තියෙන කොස් විඩ හොඳට අයින් කරගන්න ඕන. අපි දැන් මේ විදිහට මේ ඔක්කොගෙම අයින් කරගමු. ඉතින් මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම ඇටි අයින් කරගන්න ඕන අපි. දැන් අපි බලමු ඊළඟට අපිට මොනවද කරන්න ඕන කියලා. අපි දැන් මේක මැද්දාවට පුරන්න ඕන ෆිලින් එක හදා ගන්න ඕන. මම වාජනය ලිපේ තියාගෙන මෙතන පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ මම මේකට පෙසුතුන් ටික එකතු කරගන්නවා. ඒ වගේම කරපිංචු කොළ ටිකක් එකතු කරගන්නවා. මම දැන් මේකට ඊට කපාගත්ත අපේ මේ බීලුණු ටික එකතු කරගෙන මේකට හොඳට කවලම් කරගන්න ඕන. අපි දැන් මේක ඕන් ටිකක් තැම්බෙනකම් මේකට ටෙම්පරේචර් කරගන්න ඕන. මේ විදිහට ලුණු ටික හොඳට ටෙම්පරේචර් වුණාට පස්සේ මම මේකට කෑලි මිරිස්, ගම් මිරිස් ටික දාලා කවලම් කරගන්නවා. ඒ වගේම මම ලුණු කුඩු පොඩ්ඩකුත් මේකට එකතු කරගන්නවා. මේ ටික හොඳට කවලම් කරගත්තට පස්සේ මම මේකට හොඳට පොඩි කරගත්ත අපේ සමන් ටික එකතු කරගෙන මේකට හොඳට කවලම් කරගෙන අපේ මිශ්‍රණය හදා ගන්නවා. මේ ටික කවලම් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ලුණු රස යනවා කියලාම කියලා බලලා ලුණු මදි නම් තව ටිකක් ලුණු එකතු කරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි දැන් හදාගත්ත අපේ මිශ්‍රණය. අපි දැන් මේක පැත්තකින් තියාගමු. ඉතින් මම දැන් අපිට ඕන කරන බැටර් එක හදාගන්නයි හදන්නේ. මම දැන් පාන් පිටි ටික මේකට එකතු කරගෙන අපේ බිත්තරේ කඩලා මේකට එකතු කරගන්නවා. ඊළඟට මම මේ ටික මේ විදිහට හොඳට කවලම් කරගන්නවා. හැම මේකට ඔයාලට පුළුවන් මේ සඳහා වතුර ටිකක් පාවිච්චි කරන්න. මම අද මේ ගත්තේ ආදනා සැමන් එකේ තියෙන අයිස්ම වතුර ටික. ඒ වතුර ටික දාලා තමයි අද මම මේ බැටර් ටික හදාගන්නේ. ඉතින් මම දැන් මේ වගේ බැටර් එකක් හදාගත්තා. ඊළඟට මම මේකට කහ කුඩු ටික දාලා කවලම් කරගන්නවා. ඒ වගේම මම මේකට ලුණු කුඩු චුට්ටක් එකතු කරනවා.
ඔයාලට පුළුවන් රස අනුව ලුණු ටිකක් එකතු කරගන්න. ඒ වගේම අපි ලුණු දානකොට මේක ටිකක් සැලකිලිමත් වෙන්න ඕන. මොකද ඔයා සැමන් එකේ තියෙන වතුරෙන් හදනවා නම් ටිකක් ලුණු අඩුවෙන් දාගන්න ඕන. ඒ වතුරේ ලුණු තියෙන නිසා දැන් අපේ බැටර් එක හදලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ අපේ කට්ලට් ටික හදාගන්න. ඉතින් අපි දැන් මේ වගේ මිශ්‍රණ ටිකක් අරගෙන මේක ඇතුළට පුරව ගන්න ඕන හිමීට. අපි මේ විදිහට මේ ඔක්කොම මිශ්‍රණය පුරව ගමු. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ කොස් කට්ලට් ටික. දැන් අපි මේ ටික මේ විදිහට බැටර් එකේ දවටලා පාන් කුඩු වල ගින්නන්න ඕන. ඉතින් මේ විදිහට අපි ඔක්කොම ටික අපි හදාගමු. ඉතින් අපි මේ විදිහට මේ ටික හදාගත්තට පස්සේ දැන් තියෙන අපිට මේ ටික කැම්බර් තෙලේ බැද ගන්න. ඉතින් මම දැන් තෙල් එක රත් කරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට දාලා මේක හොඳට බැද ගන්න ඕන රන්වන් පාට වෙනකම්. මේ විදිහට මේක හොඳට බෙදගෙන ඉතින් මේ විදිහට අපි ඉතුරු ටිකක් බෙදගමු. මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ රසම රස කොස් කට්ලට් ටික. ඉතින් ඇත්තටම ඔයාලට පුළුවන් මේක ඉදිරියට හදලා බලන්න. මේක හරිම රසයි. මම මේකක් කපලා පෙන්නන්නම්. මේක ඇත්තටම ලස්සනයි වගේම මේක හරිම රස කෑමක්. ඒ වගේම ගුණෙත් ගොඩක් තියෙනවා. ගුණෙත් අඩුවක් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් හැමදාම කොස් කන විදිහ නැතුව වෙනසකටත් එක්ක මේ විදිහට හදලා බලන්න. ඉතින් ගෙදර කොස් කන්නේ නැති ළමයි ඉන්නවා නම් කොස් කන්නේ නැති අය ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේක මේ විදිහට ඔයාලට පුළුවන් මේක ගෙදරදී හදලා බලලා ඔයාගේ වටිනා කමෙන්ට් එක පල්ලෙහෙන් දාන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක කැමති නම් පුංචි ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. අපේ channel එක තාමත් subscribe කරලා එකතුනේ නැති කෙනෙක් නම් ඔයා දැන්ම පහතින් subscribe බටන් ක්ලික් කරලා මේ දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ තවත් රසම රස කෑම හදන විදිහ අපේ වීඩියෝ වල තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ channel එකට ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා ඒ විදිහට කෑම හදන්න ඉගෙන ගන්න. ඉතින් අපි තවත් මේ වගේ රසම රස කෑමකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.